මේ වැඩේ හරියට මේ එක සාක්කුවකට මුදල් ඇමති විදිනවා, අනිත් සාක්කුවට මහ බැංකුව අධිපති විදිනවා වගේ වැඩක් වෙන්නේ. මොකද මුදල් ඇමති ටැක්ස් ගහනවා, මහ බැංකුව අධිපති සල්ලි අච්චු ගහනවා නේද? මුදල් ඇමති ටැක්ස් ගහනවා, මහ බැංකුව අධිපති සල්ලි අච්චු ගහනවා. එතකොට මේ දෙන්නම ජනතාවගේ සාක්කුවට විදින තත්ත්වයක් තමයි අපිට පේන්නේ. ඉතින් ඒ නිසා අපි යලිත් වතාවක් අවසාන වශයෙන් කියන්න ඕන, අගමැතිතුමාගේ හරි ජනාධිපතිගේ හරි මුදල් ඇමතිගේ හරි අභියෝග අපි බාර ගන්න ලෑස්ති. ජනවරම ටෙස්ට් කරන්න පුළුවන් නම් ඡන්දය තියන්න, පුළුවන් නම් ඡන්දය තියන්න. ප්‍රාදේශ සභා මැතිවරණ කල් දාපු එක පෙබරවාරි 9 වෙනිදාද කොහෙද, ඊයේද කොහෙද කාලය අහෝසි වෙන තිබ්බේ, අවුරුද්දක් කල් දාලා තිනේ. අපි ඕන්නම් වැල්ලදී ඡන්ද කරමු, ඕන්නම් කුඹුරේදී ඡන්ද කරමු, ඕන්නම් ඉස්කෝලේදී ඡන්ද කරමු, ඕන්නම් මහපාරේදී ඡන්ද කරමු, නැත්තම් ඡන්ද පොළේදී ඡන්ද කරමු. අපි අභියෝගේ බාර ගන්න ලෑස්ති.